සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ගැන අපේ වෙබ්සයිට් එක තමයි යොස් හිරි හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් බලා ගන්න පුළුවන්. මෙතන අපිට තියෙන මෙතන ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතන එන්ටර් කරගන්න. ඊට පස්සේ මෙතන ලොගින් පාස්වර්ඩ් එකක් කැමති අය සෙට් කරගන්න. මගේ ලින්ක් ආපු හින්දා මගේ කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ sign up කියන ටැබ් එක ක්ලික් කරගන්න. ඉතින් මම ඔයාලට sign up වෙලා ඉන්න නිසා ඇකවුන්ට් එකට දැන් ලොග් වෙන්න. ඉතින් හරි ඇකවුන්ට් එකට ලොග් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ප්ලැට්ෆෝම් එකේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මම මී කියන පේජ් එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මං ගාව දැනට 3.9ක් තියෙනවා. ඒක බලා ගන්න පුළුවන්. වෙබ්සයිට් එක ඔයගොල්ලෝ ගානක් හොයා ගන්නවා නම් අපි පොඩි ගානක් හරි දාන්න ඕනේ. ඉතින් මම ඔල්රෙඩි මේකට 3.9ක් වගේ දාලා තියෙන්නේ. මම ඉස්සරහදී මේක කොහොමද ගානක් හොයා ගන්න ඕනේ කියන එක කියන්න. ඊට කලින් කොහොමද දාගන්න ඕනේ කියන එක කියන්න. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් පළවෙනි ටැබ් එකක් තියෙන මෙන්න මේ ටැබ් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ මෙතඩ්ස් හරහා ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. ඉතින් මෙතනින් මං නම් බලා ගන්න පුළුවන් මෙන්න මේ TRC20 USD ටික මං නම් දෙනවා. ඉතින් මේක හරහා ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතනින් මේගොල්ලන්ගේ ඇඩ්‍රස් එකක් දීලා තියෙන ඒකට දාන්න තියෙන්නේ. මිනිමම් දානවා නම් 3.9 ඉඳලා දාන්න පුළුවන්. මෙතන මම ඇඩ්‍රස් එක කොපි කරගත්තා. මගේ වොලට් එකට ගිහලා මෙතනින් මම පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන TRC20 එක අපි දීලා මෙතනින් දාන්න ඕන ගාන එන්ටර් කරලා send එක ක්ලික් කරන්න තියෙන්නේ. සක්සස්ෆුලි සෙන්ඩ් වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා කම්ප්ලීටඩ් කියන ටැබ් එක ක්ලික් කරගන්න විනාඩි 3ක් වගේ කාලයක් ඇතුළත එඩ් වෙයි. ඉතින් හරි මම මෙතනින් බැක් වෙන්න. ඉතින් හරි බැක් වුණාට පස්සේ අපිට පල්ලෙහාදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට VIP කියන ටැබ් එකක් තියෙනවා. ඒක මං ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ ලෙවල්ස් කීපයක්ම බලා ගන්න පුළුවන්. ඒකේ ඩීටේල්ස් දාලා තියෙනවා. අපිට ලෙවල් 1 එක බලා ගන්න පුළුවන් මේක. ඉතින් මේකට ඔයගොල්ලන්ට 3.9ක් වගේ දෙන්න නම් දවස ගාන 1.56 ගාන ගන්න පුළුවන්. මං නම් කරන්ට්ලි මේක තමයි ඉන්නේ. දෙවෙනි එක ලෙවල් 2 එකට ඉතින් මේකට ඔයගොල්ලන් 9.9ක් වගේ දෙන්න නම් දවස ගානේ 3.96 ගාන ගන්න පුළුවන්. හරි මම මෙතන ස්ක්‍රෝල් ඩවුන් කරගන්නවා. ඉතින් බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ ලෙවල් 12 වෙනකන් තියෙනවා. ඉතින් මම නම් ඔයගොල්ලෝ සර්ච් කරන ලෙවල් 1 and 2 එක විතරයි. හරි ඔයගොල්ලෝ මේකට ගානක් දාලා අප්ග්‍රේඩ් කරාට පස්සේ කොහොමද දවස ගානක් ක්ලේම් කරගන්න ඕනේ කියන එක කියන්න. හරිම සරලයි. ඔයගොල්ලන්ට තියෙන මෙන්න මේ පල්ලෙහා ටාස්ක් කියන ටැබ් එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ අපිට පොඩි ටාස්ක් එකක් දීලා තියෙනවා. ඒක කම්ප්ලීට් කරනවා නම් හරිම සරල. කම්ප්ලීට් කියන ටැබ් එක ක්ලික් කරගන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩින් වෙයි. ලෝඩින් වෙලා ඉවර වෙච්චාම අපිට බලා ගන්න පුළුවන් කම්ප්ලීට් කියලා ආවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් සක්සස්ෆුල් කම්ප්ලීට් කරගත්තා. ඊළඟ දවසේ මෙන්න මේ විදිහට කවුන්ට් ඩවුන් එක ඉවර වෙච්ච ගමන් ඊළඟ දවසේ ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. හරි බැක් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් 1.56 ඇඩ් වෙලා තියෙනවා. මම වීඩියෝ අන්තිමේදී අනිවාර්යයෙන්ම අරන් පෙන්නන්නම්. ඊට කලින් මෙතන ටීම් කියන ටැබ් එක ක්ලික් කරගන්නවා. බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ලින්ක් එකක් තියෙයි. ඔය ලින්ක් එක කොපි කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ ජොයින් වුණා නම් මේගොල්ලෝ ලෙවල් 3ට වගේ බෙනිෆිට් එකකුත් දෙනවා. හරි මම මෙතනින් බැක් වෙන්නම්. බැක් වුණාට පස්සේ පල්ල මෙන්න මේ විදිහට උඩහදී ඔයගොල්ලන්ට බලා ගන්න මෙන්න මේ ටැබ් එකක් තියෙයි. ඒක ක්ලික් කරාට පස්සේ ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔෆිෂියල් චැනල් කියන ටැබ් එකක් තියෙනවා. ඒක ක්ලික් කරගත්තට පස්සේ මේගොල්ලන්ගේ ටෙලිග්‍රෑම් චැනල් එකක් තියෙනවා. ඒකට යයි. ඉතින් මේගොල්ලන්ගේ ඔෆිෂියල් ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙන්න මේ වෙබ්සයිට් එක සඳහා වැඩි විස්තර ඩිස් ඕන නම්. ඉතින් හරි මම මෙතනින් බැක් වෙන්න. ඉතින් බැක් වුණාට පස්සේ මම වීඩියෝ අන්තිමේදී අනිවාර්යයෙන්ම අරන් පෙන්නන්නම් කිව්වා. ගන්නවා නම් මෙන්න මේ දෙවෙනි ටැබ් එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතඩ්ස් කීපයක් හරහා ගන්න පුළුවන්. මං නම් BP20 USD ටිකම තියාගන්නවා. ඊට පස්සේ මෙතන අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට 1.56 කියලා මෙන්න මේ විදිහට එන්ටර් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට BP20 address එක එන්ටර් කරගන්න. ඊට පස්සේ අපිට රෙජිස්ටර් වෙනකොට දුන්න ලොගින් පාස්වර්ඩ් එක මෙතන එන්ටර් කරගන්න. හරි මෙන්න මේ ටික එන්ටර් කරගත්තට පස්සේ කන්ෆර්ම් එක ක්ලික් කරගත්ත බලා ගන්න පුළුවන් සක්සස්ෆුල් කියලා ආවා. ඉතින් බලා ගන්න පුළුවන් මෙතනින් උත් 1.56 අයින් වෙලා තියෙනවා. මම වොලට් එකට ගිහිල්ලාම පෙන්නන ආවද කියලා. ඉතින් වොලට් එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් 1.56 සක්සස්ෆුල් ඇවිල්ලා තියෙනවා. ඩේට් එක ටයිම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බලනකොට ස්තුතියි.